හරියටම හවස 4:55 වෙලාව. දවස් 7කට පස්සේ, සතියකට පස්සේ තමයි අපි දෙන්න මේ විදියට මුණ ගැහෙන්නේ නේද? මං දන්නවා මට කියන්න දේවල්, කතා කරන්න දේවල් ඔය හිතේ හුඟක් තියෙනවා කියලා. ඉතින් ඒ හැම දෙයක් ගැනම අපි කතා කරමු. හෙමින් හෙමින් බෙදාගමු. මං ඉන්නවා ඔයත් එක්ක හවස 6 වෙනකන්. ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න කලින් මං පුංචි දෙයක් අහන්නද ඔයාගෙන්? අපේ ජීවිතවල මායාකාර මිනිස්සු ඉන්නවා. එකම එක හිනාවකින්, එකම එක වචනකින් හිත නිවන. ඔයාගේ ඔය ලස්සනම හිනාවෙන් තව කෙනෙක්ගේ මුළු දවසක්ම ආදරණීය කරන්න පුළුවන් නම්, ඔයාගේ ඔය කරුණාවන්ත වචන දෙක තුනකින් වුණත් දූවිලි වෙලා ගියපු කෙනෙකුගේ හිතක් ජීවිතයක් වුණත් වෙනස් කරවන්න ඔයා හේතුවක් වෙන්න පුළුවන්. පුංචිම පුංචි වැළඳ ගැනීමක්, තවත් කෙනෙකුට ඇහුම්කන් දීමක්, ඒ කෙනාගේ මුළු ජීවිත කාලෙටම ලැබුණු වටිනම තෑග්ග ඒ විනාඩි කීපය වෙන්න පුළුවන්. ඉතින් ඔයත් ඒ වගේ මායාකාර මනුස්සයෙක් වෙන්න කියලා මම ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න කලින්ම කියනවා. ඉතින් කෝල් එකක් දෙන්න පුළුවන් 0112 269 598ට. වයිබර් WhatsApp පැත්තෙන් මැසේජ් එකක් දාන්න පුළුවන් 076 569 249ට. මං ඉන්නවා ඔයත් එක්ක හවස 6 වෙනකන්.